මරණින් මතු උපත ලබන අසිරිමත් දිව්‍ය ලෝක හය ගැන ඔබ දන්නවාද? මනුෂ්‍ය ලෝකයට ආසන්නතම සතර වරම් දෙවිවරුන් ඉන්න ජාතුම් මහා රාජිකය. ඉන් ඉහළින් මහා මේරුව මුදුනේ තියෙන සක් දෙවිඳුන්ගේ තාවතිංසය. කිසිදු දුකක් නැතිව අහසේ පාවෙන යාමය. ඒ වගේම මතු බුදු වන මෛත්‍රී බෝධිසත්වයන් වැඩවසන පූජනීය තුසිත දිව්‍ය ලෝකය. තමන්ම සැප සම්පත් මවා ගන්නා නිම්මාන රතිය සහ අනුන් මවා දෙන සම්පත් වලින් උපරිම දිව්‍ය සැප භුක්ති විඳින පරනිම්මිත වසුවත්තිය. මේ දිව්‍ය ලෝක කොතරම් සුන්දර වුණත් බුදුදහමට අනුව මේ සියල්ලත් අනිත්‍යයි. සදාකාලික සැනසුම නිවන් අවබෝධය පමණමයි.